අපිට මාසෙකට එන බිලක් නවත්තලා බිල බිඳුව බවට පත් කරලා ඒ බිල මගින් ආදායමක් එන්න හදාගෙන ඒ මගින් අපිට මාසෙකට තියෙන සියලුම බිලු ගෙවලා ආදායමකුත් ගන්න පුළුවන් නම් මරු වැඩක්. අන්න ඒ මරු වැඩේ ගැන තමයි මම කියන්නේ. හොඳටම අවුව තියෙනවා. ආයි කියනවා නම් ගිනි කාෂ්ඨක අවුව. ලංකාවේ ඕන පළාතකට ඕන ප්‍රදේශයකට මෙන්න මේ වගේ අවුව තියෙනවා. ඉතින් මේ අවුවෙන් තමයි සල්ලි එන්නේ. මේ අවුව අපිට හැකියාව තියෙන සෝලා මං ගිහිල්ලා අපිට විදුලිය ජනනය කරන්න. ඉතින් අපි සෝලා සෙටප් එකක් හයි කරගත්තොත් එහෙම අපිට අපේ ඉලෙක්ට්‍රිසිටි බිල් එක 0 වෙනවා විතරක් නෙමෙයි, අපිට ඒ ලැබෙන ඉලෙක්ට්‍රිසිටි ජාතික පද්ධතියට එකතු කරලා අපිට මුදල් බවට පරිවර්තනය කරගන්න පුළුවන්. ඉතින් ඒ මගින් අපිට ඊට පස්සේ අපිට එන බිල ඇවිල්ලා අනිත් පැත්තට බිල එන්නේ අපිට මුදලක් එන්නේ. ඉතින් ඒ මුදලින් අපිට අනිකුත් සියලුම බිල් ටික ගෙවාගෙන අපිට ජීවිතේට මුදලක් එකතු කරගන්නත් හැකියාව තියෙනවා.